අයිබෝන් හැමෝටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ හරිඳු ටෙක්ෂෝ YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ WhatsApp එකේ අලුතෙන්ම ආපු අප්ඩේට් එක ගැන. ඉතින් මේ අප්ඩේට් එකෙන් ගොඩු ටිප් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ ගැන ගොඩක් කට්ටිය දන්නේ නැතුව ඇති. ඉතින් අනිවාර්යයෙන්ම WhatsApp පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේක එයාට වැදගත් වෙනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. වීඩියෝ එක WhatsApp පාවිච්චි කරන අයට ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. අපේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එකක් ඒක ඔබලා channel එක subscribe කරන්න. එතනින් එහා පැත්තේ notification bell icon එකක් එයි. ඒකත් ඕල් ලෙස දාගන්න. මම ගොඩක් වීඩියෝ කරලා තියෙනවා ෆෝන් එකක් hack කරන්න. ඒ වගේම ෆෝන් එක නැති වෙච්ච ෆෝන් එකක් හොයාගන්න. හරි ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ Google Play Store එකට යන්න ඕන. ඉතින් මේ තියෙන Google Play Store එක එතනට ගිහිල්ලා ඔයා search bar එකේ search කරන්න ඕනේ WhatsApp කියලා. ඊට පස්සේ මෙතන ඔයාගේ WhatsApp එකට update ඇවිල්ලා තියෙනවා නම් ඒ update දෙන්න. ඉතින් දැන් මම මේ විදිහට update එකක් ඇවිල්ලා තියෙන හින්දා මම ඒ update එක දෙනවා. හරි ඔයා update එක දීලා දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට WhatsApp එක open කරගන්න. ඉතින් ඔයා මේ විදිහට WhatsApp එක open කරගන්න. WhatsApp එක ඕපන් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙයි ඔයාගේ contacts කට්ටිය. ඒ කියන්නේ ඔයා message කරපු අයව බලා ගන්න පුළුවන් ඇති. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් දැන් හරිඳු ටෙක්ෂෝ කියලා මේ විදිහට මගේ account එකක් තියෙනවා. ඉතින් දැන් මම එන්නේ ඒකට ගිහිල්ලා මම message කරලා තියෙන්නේ මෙන්න මේ ටික විතරයි. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන උඩ තියෙනවා dot 3ක් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙතන view contact කියන එකට යන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් disappearing messages කියලා මෙන්න මේ වගේ අලුතෙන් එකක් ඔයාගේ WhatsApp එකෙත් open වෙලා ඇති. මෙන්න මේක. ඉතින් මම දැන් කියන්නම් මේකෙන් ඔයාලට මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මේ ටිප් එක මෙයාලා දීලා තියෙන්නේ WhatsApp එකෙන් මේක දීලා තියෙන්නේ ඔයාගේ privacy එක ආරක්ෂා කරගන්න සහ ඔයාගේ storage එක ඉතුරු කරගන්න එයාලා උපකාර වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වම මේකෙන් වෙන්නේ ඔයා කාත් එක්ක හරි message කරපුවා දවස් 7ක් ඇතුළත ඒ කියන්නේ දවස් 7ක් ඇතුළත ඔයා මැසේජ් කරපුවා දවස් 7කින් පස්සේ රිමූව් වෙනවා. ඒ කියන්නේ අයින් වෙනවා. කාටවත් ආයි බලන්න බෑ. ඔයා මැසේජ් කරපුවා දවස් 7කට කලින් මැසේජ් කරපුවා බලන්න බෑ. ඉතින් ඒක තමයි මේකෙන් වෙන්නේ. ඉතින් මේක ඇක්ටිව් කරන්නේ මෙතන කන්ටිනියු කියලා එකක් බලා ගන්න පුළුවන්. ඔයාට යටින්ම තියෙනවා. අන්න එතනට යන්න. එතනට ගිහිල්ලා මෙන්න මේ වගේ තැනක් එයි. ඉතින් මෙතනදී ඔයා on කියන එක දෙන්න. දුන්නට පස්සේ මෙතනින් බැක් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී කියන්නේ දැන් අපි මැසේජ් කරලා තියෙන මෙන්න මේ වගේ මැසේජ් කරලා තියෙනවා නම් දැන් අපි මෙතනට මොන හරි මැසේජ් කරනවා නම් මැසේජ් කරලා මේ මැසේජ් එක දවස් 7ක් ඇතුළත මේ WhatsApp එකෙන් මෙයාගේ මේකෙන් රිමූව් වෙනවා. ඔටෝමැටිකලි රිමූව් වෙනවා. ඉතින් ඒකෙන් ඔයාගේ ප්‍රයිවසි එක ආරක්ෂා කරගන්න පුළුවන් ගොඩක්ම. ඇතිවෙච්චි ප්‍රශ්නත් එක්ක තමයි මෙයාලා මේ WhatsApp ටිප් එක දීලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේක වැදගත් වෙනවා ප්‍රයිවසි එක ගැන හිතන අයට. ඉතින් මේකෙදි ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඒවා contact එක message කරන එක්කෙනාගේ profile picture එක ගාව මෙන්න මේ වගේ ඔරලෝසුවක icon එකක් තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. කියන්නේ මේ activate වෙලා තියෙන්නේ මෙන්න මේ විදිහට දවස් 7කින් මැසේජ් එක රිමූව් වෙන විදිහට ඇක්ටිවේට් වෙලා තියෙන්නේ කියලා තමයි ඒකෙන් කියන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ ටිප් එක ගොඩක්ම වැදගත් වෙනවා WhatsApp එකේ privacy ගැන හිතන අයට. ඉතින් වීඩියෝ එකෙන් දෙයක් දැනගත්තා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාගේ අදහස පාලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේක ඔයාට ප්‍රයෝජනවත් වුණාද කියලා. ඒ වගේම තවත් WhatsApp පාවිච්චි කරන අය ඉන්නවා නම් එයාලගේ privacy එක ආරක්ෂා කරගන්න කැමති අය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම යාළුවට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාගේ social media හැම එකම. ඒ වගේම අපේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එකක් ඒක ඔබලා channel එක subscribe කරන්න. එතනින් එහා පැත්තේ notification bell icon එකක් එයි. ඒකත් ඕල් ලෙස දාගන්න.